gadgets and tech, please subscribe and like, comment, share. හෙලෝ යාළුවනේ අයිබෝන් කියලා පිළිගන්නවා මගේ STENTech YouTube channel එකට. අද පොඩි වීඩියෝයක් කරන්නේ මෙන්න මේ TV එක මෙන්න මේ ලෙඩේ TV එකේ කොහොමද අපි හදන්නේ කියලා කතා කරන්නේ. මම ඉක්මනට කියනවා මොකද වෙලාව ලොකු වෙලාවක් ගන්න නැහැ මම මේකට. මේක බොඳ වෙලා තියෙන්නේ TV එක ඒ වගේ ලෙඩක් තමයි. බොඳ වෙලා තියෙන කේසක් තියෙන්නේ. බලමු මම මේකේ ස්ක්‍රීන් එක පොඩ්ඩක් වැඩි කරගන්න ඕනේ. එතකොට හරියයිද කියලා බලන්න. ස්ක්‍රීන් එක වැඩි කරත් ඒකේ විදියමයි. ඊට පස්සේ බලමු කොහෙද මේක ලෙඩේ තියෙන්නේ කොහොමද ලෙඩේ තියෙන්නේ කියලා. මේක ටීවී එක අවුලක් නැතුව මොන්නේ නෝ. ඒ කියන්නේ පවර් සප්ලයි එකේ අවුලක් නැහැ. ඒ වගේම තිරෙත් අවුලක් නැහැ. තිරේ සම්පූර්ණයෙන්ම පේනවා. ඒ කියන්නේ වර්ටිකල් අවුලකුත් නෙවෙයි තියෙන්නේ. ෆ්ලයි එකත් හොඳට මොන්නේ නෝ. ෆ්ලයි එකකින් සද්ද බද්ද මොනවත් නැහැ. ඒතර කියන්නේ ෆ්ලයි එකේ එච් අවුට් වෙත්ත අවුලක් නැහැ. එහෙමනම් ඉතින් මෙතන ස්ක්‍රීන් එක තමයි අවුලක් තියෙන්නේ. මොකද ස්ක්‍රීන් එක බොඳ වෙලා තියෙන ස්ක්‍රීන් එක පෙත්ත චෙක් කරලා බලමු. මෙන්න මේ සුදු පාට කැලලක් තියෙනවා. CRT බේස් එක අපි හරිය තමයි ඉතින් ඔය මම ආධුනිකයට කියන්නේ ටීවී හදන්න බලාපොරොත්තු වෙන ඉස්සරහට එන මල්ලට ටෙක් වලට යන ඒ කියන්නේ අය පොඩ්ඩක් මාත් එක්ක ඉන්න මම කැමතියි අයට කතා කරන්න. මේ වගේ ලෙඩේදී වැඩි ඇද ගන්න එපා. බෝඩ් එක මම පෙනේ මම බෝඩ් ඇතුලේ මදර් බෝඩ් එක ප්‍රධාන මේක අලගන්නේ නැහැ. ඒක එහෙම දෙවිච්චා වෙන්නේ මේකේ තමයි කේස් එක තියෙන්නේ කියලා තමයි මට හිතෙන්නේ. ඒ පෙත්තේ අවුලක් නැහැ. මෙතනින් අපි බලමු ફોකස් එකේ වයර් එක මේක ඇතුළට තමයි යන්නේ සෙට් වෙන්නේ. බලමු මේකේ මොකක් හරි කේස් එකක් තියෙනවද කියලා ගලවලා කොහොමද දැන් ගලවලා බලන්න යන්නේ. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ channel එක. මේ කැලල මෙතන ගලවලා බලමු මේ CRT බේස් එක ඇතුලේ මොකක්ද වෙලා තියෙන්නේ කියලා මොකක් හරි වෙලාද කියලා. ගැලවිලාම ගිහිල්ලා ඔක්සයිඩ් එකක් පැඳිලා තියෙන්නේ එතන. මේක තමයි අනිවාර්යයෙන්ම රෙඩි ඇත්තේ. මෙතන ඒක ගොඩක් මම සවුත් විදියටම මේ ඔක්සයිඩ් එක බැඳිලා තියෙන ගොඩක්ම අපි ගලවමු මේක. ඒක ගලවනකම් මම කැමතියි මගේ channel එක විශේෂයෙන්ම ඉලෙක්ට්‍රොනික කරන අයට ඉලෙක්ට්‍රොනික වලට එන්න හිතාගෙන ඉන්න අයට එනවනම් channel එකට විශේෂයෙන් ටෙක් කරන මල්ලිලා එහෙම එනවනම් ඇවිල්ලා කමෙන්ට් කරන්න. කමෙන්ට් එකක් දාන්න ඉතින් කියලා මොනවා හරි ඒගොල්ලන්ට වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් මේ කරන වීඩියෝ ටික මගේ Facebook page එකටත් එන්න. මේ වගේ ලෙඩකදී ලෙඩේ තියෙන දන විතරක් බලන්න. අනිත් තැන් ගලවන්න යන්න එපා. මේ ඇතුලේ බෝඩ් එකේම තමයි හරි ඒක ගලවගත්ත මම ඔයාලට පෙන්නන්නම්. ඒක ඇතුළත් මෙතනින් ගලව ගන්න පුළුවන් අපිට. ඔයාලට බලන්න ඕන හින්දා මේක ඇතුළ මේ පේන්නේ ඒක තමයි මේ ඒක ඇතුළේ හොඳටම මේ ඔක්සයිඩ් එක බැඳිලා ඒ කියන්නේ වෙන්න ඕන දේවල් ඔක්කොම වෙලා තියෙන එකට. දැන් මම එකක් අලුතින් අර දාන්න හදන්නේ. මේ જાතිය මේක. අපි ඒක දැන් හයි කරමු.
ඔයාලට පරිස්සමෙන් හයි කරන්න පුළුවන් ඒ පින් වලට ඒ පින් ඒ ගානටම තියෙනවා. වැඩි වලට අමාරුවක් වෙන්නේ නැහැ. ඒ විදිහම තමයි එන්නේ ඒක. අපි දැන් ඒක සෝල්ඩරින් කරගමු. වයර් එකත් පාස් ගන්න ඕන මෙතනට අපිට ස්ක්‍රීන් ෆෝකස් එක වයර් එක ස්ක්‍රීන් එක වයර් එක ෆෝකස් එක වයර් එක. ඉතින් අපි ටීවී එක ගහලා බලමු. ටීවී එක ඔන් කරලා බලමු. හරි මම ටීවී එක ප්ලග් කරන්න යනවා. ප්ලග් කරලා අපි ටීවී එක ඔන් කරලා බලමු. රෙඩි හරි ගිහිල්ලාද කියලා. දැන් හරි. දැන් ඩොට් එක හොඳට පේනවා. DVD එකක් දාලා බලමු. හරිනේ. දැන් පැහැදිලිව පේනවා ඉස්සෙල්ලා පේනුන්නේ නැහැ මේ වගේ.